අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. මේ පේන්නේ බබල්ස් වල ගෙවෙන පැය 24 තත්ත්වය මික්ස් මාකට් එකක් ඇග්‍රෙසිව් මූව්ස් ගණනාවක් තිබ්බා ෆයිල් කොයින් අතරින් කැපී පෙනුණා. මේ ගෙවෙන පැය තත්ත්වය කැස්පර් ඉන්නවා මේ ඒ වගේම පුල් බෑක් වෙච්ච ALTCOINS ගණනාවක් නැවත බවුන්ස් වෙන බව පේනවා. බිට්කොයින් වලට ගියොත් අපි බිට්කොයින් higher time frame එකකට දාගත්තොත් මේවාට පේන 15 minute chart එක 15 minute chart එකේ price එක trending lower මේ tendency එක තමයි දැනට අතරම market එකේ තියෙන්නේ. අපි daily chart එකට ගියොත් daily chart එකේ මේක තමයි Binance Bitcoin daily. එතකොට spot chart එකට ආවොත් දින 3ක් එක දිගට doji දෙකයි අද දවස් 4 candle එක අද දවස් තරමක් pull back වෙන බව පේනවා. 38,000 මේ 37,000 lines දෙක තමයි උඩ තියෙන්නේ. මේ area එකේදී නැවත පොඩි weakness එකක් Bitcoin පෙන්නනවා. මෙතන මේ wedge pattern formation එකක්ද මේ සිද්ධ වෙන්නේ. එහෙම වුණොත් මේක bullish wedge breakout එකක් වීමේ අවකාශය තියෙනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ institution සල්ලි එන්න ඕන මෙවැනි higher moves වලට යන්න Bitcoin institutions 38,000 Bitcoin ගන්න කැමති වෙයිද 38,000 region එකෙන් ගන්න කැමති වෙයිද කියන එක සම්බන්ධ සැක මතුවෙනවා පැහැදිලිවම. මේක තව වරක් දෙවරක් push කරොත් 31,000 region එකෙන් තව එක opportunity එකක් ගන්න definitely institutions A levels prefer කරන බව පේන තියෙනවා. ඒ නිසා මේවර market එක ගියවර bull market එක වගේ retail traders ලට move කරන්න හම්බ වෙන්නේ නැහැ. දැන් institutions තමයි මේක dominate කරන්නේ. larger banks BlackRock වගේ ආයතන Bitcoin ගන්න පටන් අරන් තියෙනවා. ඉතින් spot Bitcoin ETF එකක approval එක එන්න කලින් Bitcoin අවශ්‍යයි IAA institutions වලට. මේ නිසා මෙවර market එක තරමක institutional dominated market එකක් වෙන්න අවකාශය තියෙනවා. එතනින් එමු මෙන්න මේ වාතාවරණ pre-ETF Bitcoin crash එකක් ගැන දැන් කතා කරනවා. මේක ගැන පීටර් ෂිප් වගේ අය දිගින් දිගටම හැමදාම කියන එක විශේෂයක් නෑ. ඒගොල්ලෝ හැමදාම කියන්නේ Bitcoin crash වෙනවා බිඳුවට යනවා කියලා. නමුත් දැන් මේ 38,000 move එක එතනින් එහාට 2025 දී 1,50,000ට යන්න කලින් Bitcoin තව pull back එකක් විය හැකි බව තමයි දැන් මේ 40,000 Bitcoin push එකක් වුණත් Bitcoin volumes drop වෙමින් යන බව. ඒ විතරක් නෙවෙයි මේ chart එක දැන් මේකට කලින් වැඩගත් chart එකක් තිබ්බා. මේ තියෙන මේ chart එක බලුවොත් මේ consolidation එක ඒ තරම් සුවදායි නොවන consolidation එකක් බවත් මේක ආපස්සට හැරිය හැකි බවත් සඳහන් වෙනවා. 40,000 target එකක් Bitcoin ගැන කතා කරද්දී මේ වෙනකොට Bitcoin network එකේ transaction fees 150% ඉහළ ගිහින් තිනවා. මේකට per Bitcoin ordinals උත් බලපාලා තියෙනවා. ඒ අතරේ මට පෙන්වන්න උවමනා chart එක මෙන්න මේක Bitcoin exchange reserves මේ purple line එක drop වුණා. නමුත් දැන් මේ මෑත දින කිහිපේ exchanges වලට Bitcoin තොග පිටින් එවලා තියෙනවා. මේක ඒ තරම් හොඳ කාරණාවක් නෙවෙයි. Bitcoin 40,000 වලට push වේවිද කියන එක සම්බන්ධයෙන් අවධානයෙන් ඉන්න අතරේ exchanges වලට Bitcoin එවනවා කියන්නේ යම් ප්‍රමාණයකට Bitcoin profit ගන්න කණ්ඩායමක් පෙළඹී තියෙන බව. ඒකම තමයි මෙතන පීටර් ෂිප් වගේ අය highlight කරන්නේ Bitcoin crash එකක් imminent කියලා. Major moving averages වලින් බැලුවත් තරමක් ඇතට ගින් තියෙන Bitcoin මේ වෙලාවේ pull back වෙන එක long term bull run එකකට healthy බව තමයි මගේ personal හැඟීම. ඒ නිසා එක parabolic move එකක් යනවට වඩා එහෙම යන්න risk එක වැඩි නිසා pull back එකක් ඇවිත් යන එකයි හොඳ. ඉතින් ඒක 38 ඉඳලා 32 35 region එකට pull back වුණොත් ඒක healthy pull back එකක්. එතනින් dip-buy කරන්න ගොඩක් institutions බලන් ඉන්න බව නම් පැහැදිලිව කියන්න පුළුවන්. එතනින් එමු මෙන්න මේ කතාවට. මේකට එන්න කලින් මේ marathon digital Bitcoin miners ලා තවත් investments කරනවා internationally කරනවා. දැන් මේ වෙනකොට Paraguay වල ජල විදුලි බලය ආශ්‍රයෙන් Bitcoin mine කරන්න marathon digital ආයතනය already partnership එකක් දාලා තියෙනවා. දැන් marathon digital
ඒගොල්ලෝ වෙන renewable energy නැත්නම් green energy sources හොයනවා bitcoin mine කරන්න. bitcoin prices double වෙලා තියෙන මේ අවුරුද්ද ඇතුළත. ඉතින් මේගොල්ලෝ තවත් motivate වෙලා තියෙනවා. මේගොල්ලෝ දන්නවා ඉදිරි potential එක. ඉතින් ජල විදුලි බලය දැන් අපි ලංකාව ගත්තොත් දන්නවා ජල විදුලි බලය තියෙනවා. මම දැන් ලංකාවේ නම් නිෂ්පාදනය කරන විදුලියේ පරිභෝජන දර මදි මම හිතන විදිහට ඩීසල් විදුලිය අවශ්‍යයි. නමුත් මේ පෙරගුවේ එහෙම කොමාරි ඒගොල්ලෝ excess energy තියෙනවා. ඒගොල්ලෝ ජල විදුලි බලයෙන් රටට අවශ්‍ය national grid එකට අවශ්‍ය විදුලි බලයට වඩා වැඩි ධාරාවක් නිපදවනවා. ඊට පස්සේ excess energy එක ඒගොල්ලෝ monetize කරන්න පටන් ගන්න තියෙනවා bitcoin mine කරලා. දැන් ඒක amazing රටට එන ආදායමක්. bitcoin වලින් ආදායම උපයන රටවල් තමයි ඉදිරියේදී ගොඩ යන්නේ. එල් සල්වඩෝරේ හොඳම උදාහරණය. දැන් පැරගුවේ තව උදාහරණයක්. ඒගොල්ලෝ bitcoin රජයේ ආශිර්වාදයෙන් රජය bitcoin mine කරන්න යනවා. මේවා මම අවුරුදු 2-3කට කලින් කිව්වේ. දැන් ඒවා සිද්ධ වෙමින් යනවා ඔය අලුත්ම රට. එතකොට මේ මැරතන් ඩිජිටල් වගේ ආයතනත් එක්ක පාර්ට්නර්ෂිප් දාන එක මහ ලොකු වැඩක් නෙවෙයි. මේගොල්ලන්ට අවශ්‍ය ටැක්ස් සහන ටික දීලා අවශ්‍ය වෙනත් ඒගොල්ලන්ගේ බිස්නස් එස්ටැබ්ලිෂ් කරන්න අවශ්‍ය පහසුකම් දුන්නා නම් මේ පාර්ට්නර්ෂිප් දාන්න පුළුවන්. ඊට පස්සේ රටට බිට්කොයින් නිපද ගන්න පුළුවන්. එතකොට බිට්කොයින් ප්‍රෙඩික්ෂන් එකක් තියෙනවා 1.5 මිලියන් 2030 දී. අද තාම 30000. එතකොට ඔයාලට කැල්කියුලේටර් එකක් කරන් ගහලා බලන්න පුළුවන් තව ඉස්සරහදී කොච්චර percentage එකක් මේක යා හැකිද කියලා. ඉතින් ඒ එක කාරණාවක්. ඒ රටක net worth එක වැඩි කරගන්න හැටි මේ ඇවිල්ලා personal net worth එක already වැඩි වුණ කතාවක්. Over 60,000 bitcoin millionaires emerge in 2023. දැන් bear market එකේ හැමෝම අඬාගෙන හිටියනේ. එතකොට දැන් bear market එක අවසానයි. දැන් මේ වෙනකොට නොවැම්බර් වෙනකොට bitcoin millionairesලා 60000ක් පිය වෙලා තියෙනවා. ජනවාරි නම් බලුවොත් ඒ වගේ ජනවාරි හිටිය වගේ 3 ගුණයක්. මම පෙන්නන්නම් දත්ත. මේ තියෙන්නේ history එක ජනවාරි වල bitcoin මේ දකුණු පැත්තේ කෙලවරේ බලන්න millionairesලා 24279යි. ඒ ගොඩෙන් 3805යි 10 million හෝල් කරගත්ත අය bitcoin. ඊට පස්සේ මේ තියෙන්නේ නොවැම්බර් තත්ත්වය right. මේ මිලියනර්ස්ලා 81962ක් කලින් හිටියේ 24279යි දැන් 81යි almost 60000 වෙනසක්. 10 මිලියන් අය බැලුවොත් 3805යි හිටියේ ජනවාරි 2023 දැන් ඉන්නවා 6000 ඩබල් වෙලා 6666ක්. WLD නැත්නම් world coin මේ වෙනකොට පිස්සු හැදිලා වගේ මූව් වෙනවා. මේ තියෙන 1.85න් අද දැන් මේ මූව් එක ස්ටාර්ට් කරේ මේ වෙනකොට 2.60යි. තමත් extremely aggressive move එකක් පේනවා WLD වල. මේ AMB තේම AMB අපි කලින් ගත්ත ට්‍රේඩ් එකකුත් තියෙනවා. මේක වෙනකොට 1 to 3 AMB දදවස් move වෙනවා. හැබැයි WLD තමයි leading mover. එදිරින්ම මේ තොරතුරට කාඩානෝ network එක කොහොමද දිගින් දිගටම පෞගේ කාලෙම partnerships දැම්මා ecosystem එක grow කරගත්තා. මේ ඇවිල්ලා අලුත්ම කතාව. Cardano founder plans to partner with Kraken තවත් crypto exchange එකක් for new layer 2 blockchain project වලට මතක නම් මේක ඒගොල්ලෝ මේ Kraken එක Coinbase කරා වගේ වැඩක් කරන්න යන්නේ. Coinbase එක වල මතකයි layer 2 එකක් optimism network එකත් එක්ක partnership එකක් දැම්මා. දාලා layer 2 එකක් පටන් ගත්තා base network එක කියලා. එතකොට Coinbase එකේ base network එක මේ වෙනකොට layer 2 අතර top 5 මට මතක විදිහට leading layer 2 එකක් බවට පත් වෙලා තියෙනවා ඉතින්. ඉතින් එවැනි layer 2 එකකට දැන් Kraken network එක සූදානම් වෙනවා. හැබැයි එතනදී Kraken සහභාගී කරගන්නේ Cardano blockchain එක බව තමයි මේ තොරතුරේ කියන්නේ. ඒතකොට දැන් centralized exchanges layer 2 තරංගයක් පටන් ගන්න තියෙනවා. දැන් base පළවෙනි එක Kraken එකෙන් එනවා දෙවෙනි එක. ඒ විස්තරයක් තමයි මෙතන තියෙන්නේ. Patreon trade කරන්න interested නම් සම්බන්ධ වෙන්න මේ කාලවකවානුව තමයි trade කරන්න හොඳම කාලවකවානුව. day trade කරන්න විතරක් නෙවෙයි swing trade කරන්න. ඒ වගේම මේක තමයි අලුත්ම announcement එක. මම විශේෂයෙන්ම අද දවසේ මේ ගැන කතා කරන්න හිතුවා. YouTube community එක මම දන්නවා මේ crypto videos බලන්නේ crypto සම්බන්ධයෙන් interest එකක් තියෙන නිසා සහ long term opportunity එකක් විශේෂයෙන්ම day trade කරනවට වඩා long term opportunities හොයාගන්න. ඉතින් ඒ long term opportunities දැන් මම crypto ගන්නවා. ඒතකොට මම crypto dip buy කරනවා. සමහර ඒවා මට ඇත්තටම ගන්න ප්‍රමාදවත් වුණා මේ පාර. නමුත් long term අපි bullish කියලා හිතන් ඉන්න crypto networks ගණනාවක් මම personally portfolio එකට එකතු කරනවා. ඒ වැඩේ මම day 1 ඉඳලා Patreon එකේ පටන් ගන්නවා මේ සතියේ සිට.
ඒක මේ Patreon memberships වලට ආපුවම hodl කියලා membership එකක් තියෙනවා. HODL hodl කරන hold කරනවා කියලා bitcoin hodling කියලා කියන්නේ අපි. ඒ hodl කියන membership එකට ආපුවම ඔයාට පුළුවනි මගේ personal portfolio එකේ විස්තර දැනගන්න. මම debbuy කරන වෙලාව ඊට පස්සේ කවදා හරි sell කරනවා නම් ඒ sell කරන දේවල් සහ portfolio update එක මම mechanisms ඉස්සරහදී වෙනම වීඩියෝ එකක් කරනවා. නමුත් මගේ plan එකක් තියෙනවා every 2 weeks bitcoin සහ අනිකුත් altcoins debbuy කරන්න. dollar cost average කරනවා කියන්නේ අපි නිශ්චිත කාලයකදී නිශ්චිත මුදලක් දාලා දිගින් දිගට accumulate කරන එක. ඉතින් බලාපොරොත්තුව තමයි මේකේ දැන් ඒකේ end result එකක් තියෙනවා. end result එක තමයි investment එක 10x කිරීම. එතකොට මේක මම කරන එක ඔයාලට බලන්න පුළුවන්. financial advice නොවන බව මතක තියාගන්න. මට license නැහැ මේ advice කරන්න. මේකේ hodl membership එකේ කරන්නේ මම කරන දේ මම පෙන්නනවා. ඉතින් ඔයාට ස්ටඩි එකක් විදිහට ඒක යූස් කරන්න පුළුවන්. නැත්නම් ඔයා සල්ලි රිස්ක් කරනවා නම් ඔයාගේ own risk එක අරන් කරන්න own responsibility එක. නමුත් දැන් අර අපි කරන්නේ කොහොමද කියන එක ඔයාට inquisitive නම් interested නම් බලන්න membership එකට එන්න. මේ membership වලට තාම ඒක add කරේ නැහැ. අද දවස් ඇතුළත ඒ HODL membership එක add වෙනවා. වගේම already Patreon members ලා ඉන්න අයට පුළුවනි ඒකට upgrade කරගන්න. එතකොට මාත් එක්කම buy කරන්න පුළුවන්, sell කරන්න පුළුවන්, add කරන්න පුළුවන්. මොනවද add කරන්නේ ආදි වශයෙන් මට එන alpha අනුව ඒ information network තොරතුරු අනුව buy කිරීම සිද්ධ වෙනවා. ඉතින් එනිසා interested නම් සම්බන්ධයෙන් මගේ plan එක minimum $10,000 add කරගන්න මේ ඉදිරි කාලෙදී. එතකොට ඒක 100,000 දක්වා grow කරන්න උත්සාහයක් පමණයි. සාර්ථක වෙන්න පුළුවන්, අසාර්ථක වෙන්න පුළුවන්. ඔයත් උත්සාහ කරන්න 10,000 පුළුවන් නම් 10,000, 100,000 පුළුවන් නම් 100,000, නැත්නම් $100 උනත් කමක් නැහැ. ඒක තමන්ගේ පුළුවන් ප්‍රමාණයෙන්. නැත්නම් ඔයා ඒ සල්ලි risk නොකරම පුළුවනි ඔයාට ඒක simulated environment එකක කරන්න අත්දැකීමක් විදියට example එකක් lesson එකක් විදියට ඉගෙන ගන්න අවශ්‍ය නම්. ඉතින් මේක තමයි අලුත්ම නිවේදනය. interested නම් මේ memberships වලදී තව පැය කිහිපයකින් බලන්න ඒක available. එතනින් පස්සේ ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. WLD මේ වෙනකොට මම කෝ aggressive move එකක් පෙන්වනවා කියලා. මේ තියෙන WLD chart එක. WLD වල අපි දුන්නා entry එකක්. මම swing trading entry එකක් දුන්නා. මේ තියෙන $1.149ට දුන්නේ. $1.149ට දුන්නේ. ඒ entry එකෙන් පස්සේ WLD move වුණා 35 times අද දවස් වෙනකොට. ඒ risk එක වගේ 35 ගුණයක් මේ වෙනකොට උඩට move වෙලා හමාරයි. ඉතින් ආයේ 1.49න් ගන්න අවස්ථාවක් ලැබෙවි කියලා හිතන්න අමාරු. ක්‍රිප්ටෝ වල ඕන දෙයක් වෙන්න පුළුවන්. මේවා ක්‍රෑෂ් වෙන්න පුළුවන්. නමුත් මේ යන යෑමට ටිකක් අමාරුයි හිතන්න ආපහු A levels වලට ඒවි කියලා. collapse වෙච්ච FTX exchange එකේ executives ලා ඩුබායි වල නැවත ලයිසන් එකක් අරන් තියෙන බව සඳහන් වෙනවා. ක්‍රිප්ටෝ exchange එකකට. ඒ ක්‍රිප්ටෝ exchange එකේ නමත් මේ හරි දාලා තිබ්බා. මට නම හොයාගන්න බෑ. ඒ exchange එකේ ඒගොල්ලෝ කියලා තිනවා FTX එකේ සිද්ධ වෙච්ච වැරදි customer funds misuse කරපුවා. ඒවෙන් පාඩම් ඉගෙනගෙන මෙතනදී ඒ සියල්ල ඉතාම නිවැරදිව විනිවිදව කරන්න බැඳී ඉන්න බව. ඉතින් තවත් අලුත් ක්‍රිප්ටෝ exchange එකක් bear market කාලෙදී ඔයාලට මතක නම් pattern එක bear market කාලෙදී තියෙන exchanges කඩන් වැටෙනවා, networks බංකොලොත් වෙනවා, crypto companies වැහෙනවා, staking companies Celsius වගේ ඒවා වැවුණා. දැන් bull market එකේ signs තමයි අලුතෙන් exchanges ඇරෙනවා, අලුත් crypto network පටන් ගන්නවා. තියෙන ඒවා දැන් HNT වගේ ඒවා bear market එකේ dead. හැබැයි ඊට පස්සේ Solana partnership එක මතකද? HNT අව탁සේරු කරන්න එපා. Solana layer 1 එකට දුවන්නේ. Solana ecosystem එකේ කැලලක් HNT. එනිසා HNT ගැන අහගෙන ඉන්න bounce වෙන්න පුළුවන්. HNT කියන්නේ radio network එකක්. ඒතකොට decentralized අවකාශයේ දුවන radio network එකක්. ඒ මේකක් වෙන නැහැ. එතකොට decentralized අවකාශයේ විවිධ services අවශ්‍යයි market එකට. එතකොට යම් මේකින් centralized ඒවා centralized රේඩියෝ රන් කරන්නේ දේශපාලකයෝනේ. රේඩියෝ ආයතනයක් තියෙනවා නම් ටීවී එකක් තියෙනවා නම් පිටිපස්සේ ඉන්නේ දේශපාලකයෝ. නමුත් මේක දැන් මිනිසුන්ට එපා වෙලා තියෙන. ඉදිරියේදී ඩිසෙන්ට්‍රලයිස් රේඩියෝ එකක ලොකු අවශ්‍යතාවයක් තියෙනවා මාකට් එකේ. ඒතර කිසිම තනි පුද්ගලයෙක් විසින් පාවිච්චි කරන්නේ නැහැ. ඒ නිසා ඊටාම ස්වාධීනව ඔපරේට් කරන රේඩියෝ. එතකොට HNT එකේ අවශ්‍යතාවය
HNT හීලියම් නෙට්වර්ක් එකේ අවශ්‍යතාවය ඉතාම දැඩිව දැනෙවි ඉස්සරහදී. එතකොට මේ HNT බවුන්ස් වෙන්න පුළුවන්, perform වෙන්න පුළුවන්. නිසා watch එකේ ඉන්න කියලා මම අද කියනවා, මතක තියාගන්න. HNT දැන් දුවන්නේ Solana එකේ. Shiba Inu එකේ mysterious leader Satoshi Kusama දැන් සඳහන් කරනවා bull market එකට අපිත් ready බව. Dogecoin විශේෂයෙන් අවධානයක් යොමු වෙනවා මේ bull market එකේ meme tokens අතර ඉහළම ඉන්නවා. Twitter නිසා, Elon Musk නිසා Bitcoin Dogecoin සම්බන්ධ විශේෂ අවධානයක් තියෙනවා. නමුත් Shiba Inuත් මේ වෙනකොට bull market එකට සූදානම් බව සඳහන් කරනවා. ETF Bitcoin spot ETF craze එකක් විදියට ඇමරිකාවේ තිබ්බට ඒ තරම්ම උණක් වෙනත් තැන්වල නැති බව මේක කියන්නේ CC Binance එකේ. I guess ETF is a big deal in the US but not elsewhere. දැන් France වගේ රටවල් වල බලපුවම ඒ ගැන ලොකු තැකීමක් නැහැ. ඒගොල්ලෝ ක්‍රිප්ටෝ වලට වඩා උනන්දුයි. ක්‍රිප්ටෝ based ETF ගන්නවට වඩා වැඩි බව තමයි සඳහන් වෙන්නේ. ඉතින් විවිධ රටවල විවිධ, නමුත් institutions පැහැදිලිවම නැත්තම් long term stable investors ලා වඩා කැමති spot Bitcoin අරගෙන ක්‍රිප්ටෝ අරගෙන එකතු කරනවට වඩා මෙවැනි ආයතනයක shares වල invest කරන එක ඒගොල්ලන්ට වඩා safe. නැත්තම් hardware වලට හොයලා ඒවට දාලා ඒවා ඊට පස්සේ ආයෙ පරිස්සම් කරන්න ඕනේ. වගේ ඔලුව කැක්කුම් ගණනාවක් තියෙන නිසා මෙවැනි ETF එකක spots වලට නැත්තම් spot මේ shares වලට invest කරපුවම ඒ කරදර කිසි දෙයක් නැහැ. Lido ගැන මේ වාර්තාව Lido Finance කියන්නේ Ethereum staking services provide කරන protocol එකක්. මේ වෙනකොට asset under management 37.3 වලින් grow වෙලා තියෙන බව. නැත්නම් මේක දැන් $2.35ට Lido surge වේවි කියන expectation එක මෙතන තිබ්බ chart එකක් මේ තියෙන්නේ asset under management. නිල් පාටින් පේන්නේ stakers ලගේ number of stakers ලගේ ප්‍රමාණය ඒකත් parabolic. ඒ වගේම asset under management $1 billion වලින් ඒකත් parabolic move එකක්. අපි chart එක දිහාට ගියොත් මේ තියෙන්නේ Lido chart එක. Lido පේනවා පහුගිය මේ weekly chart එක පහුගිය සති 6ම මේ සතිය ඇතුළුව එක දිගට green මේ තියෙන්නේ දකුණු පැත්තේ අපි දීපු swing trading entry එකක් Patreon එකේ 1.65ට දුන්නේ entry එක අද 2.50යි. ඉතින් මෙවැනි entries ඉදිරියේදී තොගයක් ඔයාට ලැබෙනවා අර මම කලින් සඳහන් කරපු Patreon hodl membership එක යටතේ. interest කරන සම්බන්ධයෙන් ඒ hodl කරන අයට අවශ්‍ය නම් day trading swing trading සියල්ලමත් ලැබෙනවා. නමුත් විශේෂයෙන් අපි focus කරන්නේ මගේ portfolio එක සහ ඒ portfolio එක ගත්ත average price එක, ගත්ත දිනය, ඊට පස්සේ ආදී වශයෙන් ගත්ත ප්‍රමාණය, ඊට පස්සේ ඊළඟ සති දෙකේදී තව add කරනවා නම් add කරේ මොකටද ආදී වශයෙන් සියල්ල සඳහන් වෙනවා. Bitcoin වලට આવොත් Bitcoin price එක මේ වෙනකොට 36874යි. බලමු අද දවසේ මෙතනින් break වෙන්න උඩට Bitcoin උත්සාහ කරાવી. එතනින් ඒ උත්සාහය සාර්ථක වේවිද කියලා market එක open වෙන තව භාගයක කාලයක් තියෙනවා. එහෙම නැත්නම් මේක පල්ලම් බහිද කියලා ඔය institutions expect කරන 32000 region එකට මේ මැද තියෙන orange line එක තමයි 32000 region එක. ඉතින් මම ගොඩක් දේවල් කතා කරන නිසා වීඩියෝ කමාර කරන්නම්. මේ වෙනකොට sentiment එක ගිය සතිය 74 අද 72 බව පේනවා. overall market එක slightly pull back කරලා තිනවා 0.6 down. market cap එක 1.4 trillion. ඉතින් එහෙමනම් වීඩියෝ එක කමාර කරනවා. මේවා තමයි තොරතුරු. වීඩියෝ එක like කරන්න, comments දාන්න, channel එක subscribe කරලා උදව් කරන්න. Patreon trade කරන්න interested නම් අර කලින් කිව්ව විදිහට link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් පමණක් වෙන කාත් එක්ක chat කරන්න යන්න එපා. scammers ලා රව් වෙන්න එපා. වෙන links වලට ගිහලා සල්ලි pay කරන්න එපා. එහෙම ඒවත් තියෙනවා. ඒකයි මම කියන්නේ. ඒ නිසා ප්‍රොෆෙසර් වෙන් වැඩි කරන්න. එමුණ හැමෝම මත අලුත් වීඩියෝ එකක් සුබ දවසක්.